සුබ දවසක් ඔයාලා හැමෝටම. අද පොසොන් පෝය දවස. හැබැයි ඉතින් අදත් මම වැඩානේ. හවස 5ට වගේ ඕෆ් වෙලා මේ ලෑස්ති වෙන්නේ බේරුවල පොසොන් කලාපෙ බලන්න යන්න. මගදී දන්සැල් ගොඩක් හම්බ වුණත් මේ දවස්වල අපේ පැත්තට හොඳටම වහිනවා. ඉතින් ගොඩක් ක්ලිප්ස් ගන්න වුණ නැහැ. හැබැයි මං ඔයාලා වෙනුවෙන්ම චූටි චූටි ක්ලිප්ස් ටිකක් ගත්තා. කළුතර ඉඳලා අලුත්ගම වෙනකන්ම ලස්සන පහන් කූඩු වගේම තොරන් විශාල ගානක් තියෙනවා. අපි ගොඩක්ම ප්ලෑන් කරගෙන හිටියේ ආසියාවේ විශාලතම පහන් කූඩුව බලන්න යන්න. ඉතින් මගදී හම්බෙන තොරන් කිහිපයක්ම බලලා කූඩුව බලන්න තමයි දැන් ඇවිල්ලා ඉන්නේ. මේ අලුත්ගම ශ්‍රී වාලුකාරාම මහා විහාරස්ථානය. මේ විහාරයේ ආසියාවේ ලොකුම පහන් කූඩුව වගේම දැනට තියෙන තෙවැනිම විශාල තොරණත් අපිට අද බලන්න පුළුවන් වුණා. බලන්නකෝ කොච්චර ලස්සන නිර්මාණයක්ද කියලා මේ පහන් කූඩුව. සහිත සුන්දර නේරංජරා නදිය ගලා බසිනවා. නදිය අසවන ප්‍රදේශය සිහිල් ගස් සෙවණින් යුක්තයි. පිඬු පිණිස පිවිසිය හැකි ගම්මාන වලින් ඕජස් ඇතුළු කරනවා. එවිට මහ බෝසතාණන් වහන්සේ මෙසේ කල්පනා කළා. මගේ අධිෂ්ඨානය පොරොන්දු වෙනවා. වෙනස් දවසකට හා මොන හෝ කටයුත්ත ඉස්මතු කරනවා. මේක හරිම පුංචි ව්ලොග් එකක්. ඉතින් මේ වගේ ලස්සන ව්ලොග් එකකින් ආයෙ ඔයාලව හම්බ වෙන්න එන්නම් මම. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එකත් ක්ලික් කරලා තියාගන්න..